ආයිබෝන් ළමයි, ඔන්න අද මේ ලොකු ගිනි මැලයක් එහෙම ගහලා ගොපුළු යකා එනවා කියලා ගොපුළු යකා පන්නන්නයි හදන්නේ. ඉතින් මේ තව ටිකකින් පෙන්වන්න පුළුවන් මේ හොඳ කට්ටඩියෙක් ඉන්නවා, කට්ටඩි මහත්තයා එන ගමන් දැන් මෙන්න මේ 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 ඔය ඉන්නවා වහු පෙට්ටියකුත් ඉන්නවා ගොපුළු යකා දැන් පන්නන්නයි හදන්නේ. හරි බලමුකෝ මොකද්ද වෙන්නේ කියලා ගොපුළු යකාගෙන්. හරිද? අපි බලමු ඈ. අම්මා හුම්මා අම්මා හුම්මා. අම්මා ළමයි ඔන්න එහෙනම් මේ දෙවෙනි කොටසේදී හමු වෙමු. පේනවනේ පන්නන පැනිල්ල. මේ වැඩි ගන්න බෑ මොකද මේ තත්ත්ේ භයානකයි. එහෙනම් හැමෝටම ජය වේවා. සුබ දවසක්.